සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමදෙනාම අද මිස්ටර් ටෙක් YouTube channel එකට. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාලා දකින්න ඇති මම දාලා තිබ්බ වීඩියෝ ක්ලිප් එක. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් අන්ලිමිටඩ් මෙන්න මේ විදිහට ෆ්‍රී ඔයාලගේ YouTube channel එක TikTok එකට දාන්න මේ විදිහේ ඇනිමේෂන් වීඩියෝ නිර්මාණය කරගන්න. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් අරන් ආවේ කොහොමද මේ විදිහේ ඇනිමේෂන් වීඩියෝ ඔයාලට හදාගන්න කියලා දෙන වීඩියෝ එකක් අරගෙන. ඉතින් අපි බලමු වැඩි කතා නැතුව කොහොමද මේ ඇනිමේෂන් වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකෙන්ම ඔයා නිර්මාණය කරගන්න කියලා. අපි එහෙනම් යම් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, ඔයාලත් මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ Google Chrome එකට යන්න ඕනේ. Google Chrome එකට ගිහින් සර්ච් බාර් එකේ සර්ච් කරගන්න Google AI Studio කියලා. අද අපි නිර්මාණය කරන්න යන AI video හදන්න අපි භාවිතා කරන්න මෙන්න මේ වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ යටට වෙන්න තියෙනවා වීඩියෝ ජෙනරේටර් කියලා. ඔයාලා අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙන්න මෙහෙම මේ වෙබ්සයිට් එක ඇතුළට යනවා. ඔයාලා ඒකේ මෙන්න මෙතන තියෙන ටික් දෙක දාලා මේක ඇප්සෙට් කරගන්න. හරි යාළුවනේ, අපි මුලින්ම අපේ ඇනිමේෂන් වීඩියෝ එක හදන්න කලින් මේ අපි හදන වීඩියෝ එකේ සෙටින් හදන්න කොහොමද කියලා බලන් යමු. ඒකට මේ උඩ තියෙනවා මෙතන රන් සෙටින් කියලා එකක්. ඒක ක්ලික් කරගන්න. ඒකේ උඩින්ම අපිට තියෙනවා අපිට අවශ්‍ය වෙන වීඩියෝ ක්වොන්ටිටි හදාගන්න. අපිට වීඩියෝ දෙකක් තමයි මෙතනින් හදන්න පුළුවන්. ඒ වගේම යටින් තියෙනවා මෙතන අපිට ඕන සයිස් එක, ෆ්‍රේම් එකේ සයිස් එක හදාගන්න. අපිට නවයදාසය තමයි ෂෝට් වීඩියෝ දාන්න අවශ්‍ය වෙන්නේ. ඊට යටින් තියෙනවා අපිට අවශ්‍ය වෙන තප්පර ගාන වීඩියෝ එකේ තප්පර 8ක් තමයි උපරිම මේ වීඩියෝ අපිට නිර්මාණය කරන්න දෙන්නේ. ඉතින් ඒ වගේම එතන එහා පැත්තේ තියෙන සෙටින් එක ක්ලික් කරලා අපිට පුළුවන් මේ වගේම ඩාර්ක් මෝඩ් එක, ඒ වගේම නෝමල් මෝඩ් එක විදිහට වෙබ්සයිට් එක වෙනස් කරගන්න. ඊට පස්සේ අපිට ප්‍රොම්ප්ට් එක දෙන්න ගියහම මෙන්න මේ විදිහට ඇක්සස් ඉල්ලනවා. අපි ඒකට අපේ ඊමේල් ඇඩ්‍රස් එක දීලා මුලින්ම මේ වෙබ්සයිට් එකට ලොග් වෙන්න ඕනේ. ලොග් වෙලා ඉවරලා මෙතන ප්‍රොම්ප්ට් එක සර්ච් කරන්න තියෙන සර්ච් බාර් එකට ගිහින් ඔයත් හොඳ ස්ට්‍රෝං ඔයාගේ ඇනිමේෂන් වීඩියෝ එක ක්‍රියේට් කරන්න පුළුවන්, ඒ කියන්නේ ජෙනරේට් කරන්න පුළුවන් හොඳ ප්‍රොම්ප්ට් එකක් මෙතෙන්ට දෙන්න. එතකොට ඔයාගේ වීඩියෝ එක සුපිරි ක්වොලිටි එකට නිර්මාණය වෙනවා. ඉතින් දැනට මම මෙතෙන්ට ඔයාලට ඉක්මනින් වීඩියෝ එකක් ක්‍රියේට් කරලා පෙන්වන්න ඕන හින්දා මෙතෙන්ට දාන්නම් the eagle flying the mountain hill කියලා. ඉතින් එතකොට මෙතෙන්ට චූටි වීඩියෝ එකක් තමයි හැදෙන්නේ. ඒ වුණාට බලමු අපි මොන වගේ වීඩියෝ එකක්ද මෙතන ඇනිමේෂන් වලින් ක්‍රියේට් වෙන්නේ කියලා. හරි, මෙන්න මේ විදිහට ප්‍රොම්ප්ට් එක ටයිප් කරලා මෙතනින් සර්ච් දුන්නාම යනවනේ තප්පර 60ක වගේ කාලයක් මෙතන මෙහෙම ජෙනරේට් වෙන්න පටන් ගන්නවා. අපිට ඒ වෙලාව බලන් ඉන්න සිද්ධ වෙනවා. ඇනිමේෂන් වීඩියෝ එක ජෙනරේට් වෙලා ඉවර වුණාම අපි බලමු මොන වගේ වීඩියෝ එකක්ද අපිට නිර්මාණය වෙලා තියෙන්නේ කියලා. හරි යාළුවනේ, ඔන්න දැන් මගේ ඇනිමේෂන් වීඩියෝ එක නිර්මාණය වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඔයාලට ෂෝට් වීඩියෝ YouTube channel එකක හෝ TikTok එකේ ෂෝට් වීඩියෝ දාන්න පුළුවන්. හොඳ මියුසික් එකක් අප්ලෝඩ් කරලා, ඒ වගේම හොඳ එඩිටින් පාරක් දාලා, කලර්ස් හදලා හොඳ වීඩියෝ එකක් නිර්මාණය කරගන්න පුළුවන් ඇනිමේෂන් වීඩියෝ එකක් ඔයාලට Google AI Studio එකෙන් මෙන්න මේ විදිහට නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට වීඩියෝ හදලා මේවා ඩවුන්ලෝඩ් කරලා ඔයාලගේ TikTok page එකේ YouTube channel එකේ දාලා ඔයාගේ channel එකත් වයිරල් යවා ගන්න. ඉතින් යාළුවනේ මම අද මේ ඔයාලට කියලා දීපු විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඇනිමේෂන් වීඩියෝ හදලා ඔයාගේ YouTube channel එකේ TikTok එකේ දාලා ඔයාගේ වීඩියෝ වයිරල් යවා ගන්න. ඒ වගේම හොඳ මන්ත්ලි ඉන්කම් එකක් හොයාගන්න. ඉතින් තාම මේ වගේ වීඩියෝ එකක් අරන් මම එනකන් ගිහින් එන්නම්. සුබ දවසක්.